සෙත්තනල ට්‍රැවල්ස් ආයතනයේ මේ අවුරුද්දේ කල්පනා කළේ බක් මහල්ලකට අනුග්‍රහය එකතු කරන්න. අධ්‍යක්ෂකතුමනි, ඔබතුමන්ටත් ගෞරවය එකතු කරනවා. අධ්‍යක්ෂ මණ්ඩලයේ හැමෝටම ස්තුතිය ප්‍රදානය කරනවා. ඔබ දෙපළ ඇතුළුව ඔබ ගත් තීරණය නිසායි අද මේ ගමක් සතුටින් සිරියෙන් අවුරුදු අසිරියක් එක්ක මෙලෙස මුළු ගමක් එකතු වෙලා ඉන්නේ. ඒ හැමෝගෙම හිත් අස්සේ තියෙන ට්‍රැවල් කරන බලාපොරොත්තුව, සංචාරය කරන බලාපොරොත්තුව රටෙන් එපිටට ගෙනියන්න හිතාගෙන ඉන්නේ විශ්වසනීය ආයතනයක් හැටියට අපි මේ කියන සෙත් අරණ ට්‍රැවල්ස් ආයතනයමයි. රට කොතන වුණත් ඒ රට ආරක්ෂිතව යන්න හිතන ඔයාට උදව් දෙන තැන තමයි අපි ඔයාට කියන්නේ සෙත් අරණ තෝරගන්න කියලා. යන ගමන ආරක්ෂාව ඒ විතරක් නෙවෙයි, රැකවරණය එක්ක ගමනාන්තයෙන් අනතුරුව පටන් ගන්නෙ ලංකාවෙන් නම් ඒ ගමන ගෙදරට ගෙනල්ලා බස්සවන තැන දක්වාම ආරක්ෂාවයි ඉතාමත්ම හොඳ ගමනාන්තයකුයි අරගෙන දෙන තැන තමයි සෙත් අරණ කියලා අපි ඔයාට බය නැතුව කියන්නේ. ඒ නිසා මතක් කරනවා, රට යන්න හිතෙනවා නම් විදේශ සංචාරයකට තමන්ගේ බිස්නස් වැඩකට මතක තියාගන්න සෙත් අරණම තෝරගන්න.